ආයුබෝවන් දුවේ පුතේ 2025 අපස සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින ඔබ වෙනුවෙන් සෑම වසරකම වර්ෂ අවසානයේ බලා සිටින විද්‍යාව අනුමාන සම්මන්ත්‍රණය මෙවරත් පැවැත්වීමට සියලු වැඩ කටයුතු හමාර වී අවසන්. සම්මන්ත්‍රණයේ විශේෂත්වය තමයි ප්‍රවීණ විද්‍යා ගුරුවරු කීප දෙනෙක් මගින් තමයි මේක මෙහෙයවන්නේ. ඒ වගේම මොළ කීපයක එකතුවක්. මෙම වටිනා සම්මන්ත්‍රණ මාලාවේ පළමු සම්මන්ත්‍රණය ඇඹිලිපිටිය ආලෝක අධ්‍යාපන ආයතනයේ පෙබරවාරි මස 3 වන අඟහරුවාදා දින පෙරවරු 8 සිට රාත්‍රී 8 දක්වා, පෙබරවාරි 4 වන දින කොළොන්න තක්සලාව අධ්‍යාපන ආයතනයේ පෙරවරු 8 සිට රාත්‍රී 8 දක්වා මෙම සම්මන්ත්‍රණය පැවැත්වෙනු ලැබේ. මේ වටිනා සම්මන්ත්‍රණය ගොඩක් මහන්සි වෙලා මේ සම්මන්ත්‍රණය පවත්වන්නේ. විශේෂයෙන් ඉල්ලීමක් තියෙනවා මේ සම්මන්ත්‍රණයට සහභාගී වෙන්න ඕන මෙවර විභාගයට විද්‍යා විෂයට ඉහළ සාමර්ථ්‍යයක් ලබා ගැනීමට අවශ්‍ය දරුවන් පමණයි. මේ සම්මන්ත්‍රණයට සහභාගී වන්න විද්‍යා විෂයෙන් ඉහළ සාමර්ථ්‍යයකට යන්න අවශ්‍ය ඒ වෙනුවෙන් කැප වෙන්න පුළුවන් දුවා දරුවන් පමණක් සම්බන්ධ වන්න. මෙය පැවැත්වීමට සියලු කටයුතු සූදානම් වී හමාරයි. එහෙනම් මේ වටිනා අවස්ථාව ඔබගේ නංගි මල්ලිට දැනගන්න පුළුවන් නම් ෂෙයා කරලා සහයෝගයක් ලබා දෙන්න..